දැන් මෙතන දැන් ඔබ බය දැම්මා කියහන්කෝ. එතන දැන් කැල්ලෙකුට කියපු ගමන් කෙලින්ම සල්ලි බං. අම්මට කොල්ලා. අම්මට මචං. මොකද කොහොමද ඉන්නේ? ආතල් එකේ ඉන්න බෑ. ආතල් එකේ ඉන්න? ඔව්. ඉතින් ඇයි? ගහක් කොළන් නැත්තන් වල මේ විදිහට මේ තැන් වල ඉන්න බෑකෝ. ඇයි මොකද? බෝම්බ ගහලා බෝම්බ. ලංකාවට? ලංකාවට නෙමෙයි. ඉන්දියාවේ පාකිස්තාන බෝම්බ ගහලා. ඉතින් යකෝ ඉන්දියාවේ පාකිස්තානයේ බෝම්බ ගහලා තියලා අපිට උඹට වයර් දෙයකෝ? වයර් නෙමෙයි යකෝ. යාපනයෙන් එළියට ගිහිල්ලා මේ මත දාපුවම හම්බෙන ඉන්දියාව පුක. පිස්සු නේ. උඹට නම් කේබල් ද කොහෙද? සුසන්ත මල්ලේ බල්ලා බැඳලාද? අම්මා සුපර් කැල්ලනේ. සුසන්ත මල්ලියා. ආ අපේ කොල්ලා වරේ වරේ ඉඳගෙන. කොහොමද බං ඉතින්? ඉන්න බං ඔය මේ දවස් ටිකේ. ඒකනේ පොඩි කේස් එකක් නේ බං ආවේ. මේ උඹලා ගෙදර ලුණු තියනවද බං? අර අපේ ගෙදර ගෑණි මැරෙන්න හදනවා බං ලුණු ගේන්න කියලා. පෙරේද ඔය ලුණු පැකට් එකක් ගහලා දුන්නේ. බල්ලට දාලාද මොකාට දාලාද දැන් ලුණු නෑ බං. ලුණු අපේ කුස්සියේ ලුණු තිබ්බත් දන්නේ නෑ බං. කමක් නෑ බල්ලා අනේ පුළුවන් නම් ගෙනත් දීපන් උඹලා අම්මා හංගපුවක් හරි දෙනවා නම් ගෙනත් දීපන් බං. ආ ආ බලන්න කුස්සියේ ලුණු තියෙනවද? අනේ ලොකු දෙයක් බං තියෙනවා. අර ඒ කණ්ඩ හදනවා බං මාව ලුණු නැතුව බත් එකට මාව දාන්න හදනවා බං. මේ කොල්ලෝ මේ පුළුවන් නැති එකක් හදා වරගේ. අම්මට තේ ගෙනාවද? ආසයි ගියා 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 ගියා. තේ නං නෙමෙයි බං. තේ නං? ලුණු. යකෝ තෝගේ ලුණු කුඩු ඉල්ලුවේ මං. අපේ ගෙදර ලුණු උණු නෑ බං මේ දවස්වල. ඔය තිබිලා ලුණු තොටයක් ගෙනා. කමක් නෑ බං උඹ එහෙම හරි දුන්නානේ බං. මගේ එක. මගේ නෑ. පිස්සුනේ. ඈ? ලයිට් බිල නේ? මිස්ටර් බිල් එක 28175යි. ඔව්. ඒ මේ මාස විතරයි. කලින් මාස තුනක් ඇරියස් තියෙනවා. ඒ ඔක්කොම එක්ක 128400. බිල ගොඩක් වැඩි නේ මහත්තයා. වැදගත් මිනිස්සුනේ අපි. ඇතුළට ගිහින් කතා කරමු. ඔයා වැදගත් මිනිහෙක් ඉන්නවා මම මේ කියන්නේ. දැන් අපේ ගෙදර කරන්ට් එක ගොඩක් වැඩි නේ කියනවානේ. ඕක අඩු කරගන්න විදියක් නැද්ද? තියෙනවා. මොනවද? ඔයාලා විදුලි අර පිටිපස්සෙන් භාවිතා කරන්න පුළුවන් නම් ඔයාගේ බිල ගොඩක් අඩු වෙනවා. මේ අපේ ගෙදර මීටරේ ගැලෙව්වොත් කරන්ට් එක යන එක අඩු වෙනවනේ. මීටරේ අර ගලන්න බෑ. පිස්සුනේ. ආ ගෙනා සුපිරි වණ්ඩියා. මගුල තමයි බෑ හැමදාම දෙන්නේ ඔක නේද? පලයන් යන්න. හැමදාම රිදෙනවනේ බං. බීපන් බීපන්. දැන් හරි බීපන් බං. කොනේ? නෑ බෑ අර වෙනකන් ඉන්න බෑ සිරා යනකන් ඉන්න බෑ ඉතින් දැන් මං ඌ කොහෙද ගියේ? ඌ මොන මගුල ගියාද දන්නේ නෑ ඉතින්. කොල්ල ගහ බලන්න. අම්මාට බොඩෝ කඩන් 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 අපි සුසන්ත මල්ලි කඩන්. සුසන්ත මල්ලි නෑ මේ දීපන් මං කඩ. කඩ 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 කොහොම හරි ගමන් ආ සයිනේ. ෂේ දා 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 කවද එදා කවුද දාගන්නේ? ඈ කවුද දාගන්නේ මුලින්ම? මම දාගන්න දාපන් ආසයි ආසයි ආසයි. නෑ නෑ කට්ටිය ගන්න ග්ලාස්. ටක් ගාලා ගාපන් දාපන්. සුසන්ත මල්ලි නෑ ඉතින් පස්සේ බිව්වත් මොකද? සුසන්ත මල්ලි දාගන්න. සුසන්ත අපේ සුසා මල්ලි අද අපි සුසා. කවුරුන් ඉඳලාද බොන්නේ? අපේ සුසන්ත මල්ලි ඉඳලා. ආසයි ආසයි ආසයි. සයි. එහෙනම් චියර් එක ඈ. අම්මට ඌ වැඩියෙන් දාන්න. මේ චියර් කවුරු වෙන්ද? සුසන්ත මල්ලි. සුසන්ත මල්ලි වෙනුවෙන් 1 2 3 3. සයි. තාම වෙනවා. පට්ට Shit. Ah. A few moments later. මාත්‍රිය වටින්න. චුට්ටක් දැනුණා මට අල්ලෙන්න චුට්ටක් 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 මේ චුට්ටක් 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 ගෝ. සුන්දර. දැනුණා මට අල්ලෙන්න උඹේ තාලෙට පිරෙන්න. මුන් ඔක්කොම ඇවිල්ලානේ. අප්පා susah apa mulai. ඒ මූ දැම්මා බං. ඒ මූ දැම්මා. ෂිට්. ඒ තා චුට්ටක් ගාපන් උඹේ ගාපු ටික ගියා. ගාපන් ගාපන්. ගාපන්. කොල්ලා හරි. උඹ කෙලින්ද? පාටා දැම්මා දැම්මා දැම්මා. දැන් ඉතින්. අඩෝ. Susah අපේ කොල්ලා susah. Rice. ආ ගියා. Susah. One eternity later. Hello සුදු මහත්තයා, good morning. ඒ උඹ කොහෙද යකෝ ඉන්නේ? කොහෙද මම ඉන්නේ මේ? මම මේ ගෙදරට යන ගමන් ඉන්නේ, ගෙදර යන ගමන් ඉන්නේ, ගෙදර ගෙදර. යකෝ ගෙදර වරේ. මේ මම මගේ ගෙදර යන්නේ. උඹ අම්මා කොහෙද යකෝ ගාන පානවා මට දැන් යනවා යනවා මේ වරේ තොපේ අම්මා ගානේ පන්නනවා. යකෝ තොපේ ගෙදර ගියා යකෝ බිව්වේ. පිස්සු මේ වරේ බිව්වන් කියලා යන්න නේද යනවා. අම්මට සිරි අපි බිව්වේ මගේ ගෙදර නේ බං. ආ ඊට මම අරන් එන්න. ඈ අප්පට සිරි වෙනවා මම මේ කොහේ ගෙදර යන්නේ? මා මල සවසට ගම වටේ තියෙන තාප්ප පුරා ඔය සුදු දෑතින් පාප අරගෙන ගන්න සුදු නෝනා මා මල සවසට ගම වටේ තියෙන තාප්ප පුරා.